ටෙක් ට්‍රෙන්ඩ් එකක තුන ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ කොහොමද විනාඩි 3න් ඔයාගෙම කියලා වෙබ්සයිට් එකක් හදලා ඒක හැමෝටම පේන්න පුළුවන් වෙන්න පෙන්වන්නේ කොහොමද කියලා. ඉතින් බලමු මේකට විනාඩි 3යි යන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මුලින්ම අපි වෙබ්සයිට් එක හදාගන්න අපේ කන්ටෙන්ට් ටික අපි ලියා ගන්න ඕනේ. ඉතින් ඒකට අපි Google එකේ ChatGPT කියන එකට ගිහිල්ලා මෙතන ඔයගොල්ලෝ chatgpt.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා අපේ ඩීටේල්ස් ටික අපි හදාගමු. ඉතින් මම කලින් මගේ ඩීටේල්ස් ටික කියලා මෙන්න මේ විදිහට මට හදලා දෙන්න කියලා කිව්වා. ඉතින් මම ආයි මෙයාලට කියනවා මගේ ඩීටේල්ස් ටික මෙතන fetch up කරලා දෙන්න කියලා. ඉතින් එතනදී මම මෙතනට කියනවා provide my tech friend channel more details. මේ විදිහට කිව්වට පස්සේ එයා මට මෙන්න මේ විදිහට ඩීටේල්ස් ටික ෆිට් කරලා දෙනවා. ඉතින් මොකද මම මෙයාට කලින් කිව්වා මම මෙන්න මේ විදිහේ channel එකක් කරන්න. ඉතින් මට මෙන්න මේ ඩීටේල්ස් ටික වෙබ්සයිට් එකට හදන්න ඕන ඩීටේල්ස් ටික මට දෙන්න කියලා. ඉතින් එයා මේ විදිහට අපිට මේකේ ඩීටේල්ස් ටික දුන්නා. ඉතින් හදලා දුන්න ඩීටේල්ස් ටික මේ විදිහට කොපි කරගෙන මෙන්න මෙතන notepad එකට මම මේ ටික කොපි කරගන්න. ඉතින් මේ කොපි කරගත්තට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මම කොපි කරගත්තා. ඊට පස්සේ මම මෙතන මගේ ඊළඟ AI එකට යනවා. ඒක තමයි Cloudy AI. Cloudy.ai. ඉතින් මේ Cloudy.ai ගැන මතක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ අනිවාර්යෙන් රෙජිස්ටර් වෙලා නැත්නම් මේ වෙනකොට රෙජිස්ටර් වෙන්න. මේක ගොඩක් හොඳ AI එකක්. ට්‍රේනින් මොඩල් එක Sonnet 3.5 කියන ට්‍රේනින් මොඩල් එක තියෙන. ඉතින් මේ ගොඩක් හොඳට වැඩ කරනවා. ඉතින් මේ වෙලාවේ ඔයගොල්ලන්ට හදලා නැත්නම් මම ආයි කියනවා ඔයගොල්ලෝ නම්බර් එකකින් රෙජිස්ටර් වෙලා මේකෙන් හදා ගන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් හදාගන්න. මෙන්න මේකට මම මේ විදිහට මගේ ඩීටේල්ස් ටික ඇඩ් කරලා ඉවරනට පස්සේ මම මෙයාට කියනවා මගේ වෙබ්සයිට් එක හදලා දෙන්න කියලා. ඉතින් ඒකට අපි පොඩි ප්‍රොම්ප්ට් එකක් හදාගෙන තියෙන්නේ. මම මේ ප්‍රොම්ප්ට් එක ඔයගොල්ලන්ට දෙන්න. ඔයගොල්ලන්ට පුළුවන් මගේ YouTube channel එකේ email එකට message එකක් දාලා ප්‍රොම්ප්ට් එක ඉල්ල ගන්න. ඉතින් මෙන්න මෙතන මේ විදිහට දීලා මේක send කරාට පස්සේ එයා අපිට ටික වෙලාවකින් අපේ වෙබ්සයිට් එක කෝඩින් කරනවා. ඉතින් මේක මම නෙවෙයි කෝඩින් කරන්නේ. AI එක හරහා කෝඩ් දෙන්නේ. ඉතින් අපි බලමු එයා කෝඩ් කරන විදිහ. එයා ප්‍රොම්ප්ට් එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට මගේ සයිට් එක හදලා දුන්නා. ඉතින් අපි බලමු මේ සයිට් එක ඇත්තටම මෙතනින් අපිට ප්‍රිවිව් වෙන එක ඇත්තටම මේ විදිහට ප්‍රිවිව් වෙනවා කියලා කියන්න බෑ. මොකද මේ CSS ෆයිල් එක මේකේ හරියට ලෝඩ් කරන්නේ නැහැ. ඉතින් අපි බලමු මේකේ හරිම විදිහට මේක අපේ notepad එකෙන් open කරලා කොහොමද පෙන්වන්නේ කියලා. ඉතින් අපි ඒකට කරගන්න ඕනේ මෙතන new folder එකක් හදා ගන්න ඕනේ. මේ new folder එක හදාගමු. මගේ channel එකේ නම දෙමු මෙතන tech friend කියලා. ඊට පස්සේ මම මේක ඇතුළට ගිහිල්ලා මෙතන txt document එකක් හදා ගන්නවා. ඒ txt document එකේ extension එක ඒ විදිහටම තියලා මම මෙතන නම දෙනවා index කියලා. මේක ඕගොල්ලෝ මේ විදිහටම index කියන එක අනිවාර්යෙන් දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ මොකක් හරි ප්‍රශ්නයක් මත මේ txt කියන .txt කියන extension එක පෙන්වන්න නැත්නම් මෙතන show වලට ගිහිල්ලා මෙතන file name extension කියන එකට මේ tick එක නැත්නම් tick එක දාගන්න. ඒතකොට tick එක නැති වුණොත් එහෙනම් මෙතන පෙන්වන්නේ නැහැ අපේ extension එක. tick එක දැම්මට පස්සේ අපේ extension එක මේ විදිහට පෙන්වනවා. ඊට පස්සේ අපි මේක ඇතුළට ගිහිල්ලා මම අර copy කරගත්ත code එක මේකට දාලා මේක save කරගන්න. save කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක preview කරගන්න. කොහොමද අපි preview කරගන්නේ? ඉතින් මේ extension එක ආපහු අපි change කරමු .html කියලා. ඉතින් මේක මේ විදිහට save කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක මගේ Chrome browser එකෙන් open කරපුවාම මෙන්න මේ විදිහට පෙන්වනවා. ඉතින් මේක CSS file එක හරි විදිහට fetch up වෙලා නැහැ. ඉතින් අපිට ඒක යාළුවට කියලා මේක හදාගන්න පුළුවන්. ඉතින් අපි ඒක ආපහු මෙයාලට කියමු. මොකද අපි එකපාරට මෙයා කරන්න කිව්වට මේක කරන්නේ නැහැ. ඉතින් අපි දෙවෙනි පාර මේක CSS file එක හරි විදිහට add කරන්න කියලා command එක දෙන්න. ඉතින් මම එයාට කිව්වා මගේ CSS file එක හරි විදිහට පෙන්වන්නේ නැහැ. මට මේක හදලා දෙන්න කියලා. ඉතින් මෙන්න මේ prompt එකත් ඔයගොල්ලන්ට දෙනවා මේ ප්‍රශ්නයක් වුණොත් කොහොමද ඒක slow කරගන්නේ කියන විදිය. ඉතින් මෙයා ඊට පස්සේ මට මේ විදිහට website එක හදලා දෙනවා. ඉතින් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එයා අපව මට CSS file එක හදලා පෙන්නුවා. ඉතින් මම බලමු මේකත් එයා හරියට හදලා දුන්නා කියලා. ඉතින් මෙතනදී අපි මෙතනදී ආපහු අපි මේ කෝඩ් එක මේකට ඇඩ් කරනවා. ඉතින් මෙතන මේක rename වලට ගිහිල්ලා අපි මෙතන .txt වලට හදාගමු. ඉතින් මේ .txt එකට හදාගන්න නැතුව කරන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට ලේසි වෙන තමයි එහෙම කිව්වේ. ඉතින් මේක මේ විදිහට open කරලා මෙතන paste කරලා අපෝ මේක ෆයිල් එක සේව් කරලා මෙතනින් ක්ලෝස් කරන්න. ඊට පස්සේ මෙතන ආපහු අපි
.html කියලා මේක වෙනස් කරගමු. ඉතින් මේක වෙනස් කරගන්න එකම ඊට පස්සේ අපිට අපේ preview එක බලා ගන්න පුළුවන් මොන විදිහේ preview එකක්ද මේකේ පෙන්වන්නේ කියලා. ඉතින් අපි බලමු මෙන්න මේකෙන් open with Google Chrome එකෙන් අපේ preview එක හරි විදිහට පෙන්වනවාද කියලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම විනාඩි 2ක්වත් ගියේ නැහැ. මෙන්න මේ වගේ ලස්සන වෙබ්සයිට් එකක් ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. ඉතින් මේකේ සර්විසස් ඒගොල්ලෝ ඇඩ් කරලා තියෙනවා about කියන එක get start කියන එක. ඉතින් මේ වගේ අපිට ලස්සන විදිහට මේක හදාගන්න පුළුවන් වගේ මේක හැමෝටම පෙන්වන්නේ කොහොමද කියලා ඊළඟ ස්ටෙප් එකෙන් බලමු. ඉතින් මේ පෙන්වන්න අපිට කරන්න තියෙන්නේ අපි යම් අපේ GitHub එක github.com එක. ඉතින් github.com එක ඔයගොල්ලෝ දන්නවා මේ යනකොට github.com එක කවුරුවත් දන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් Google එකේ github.com කියලා සර්ච් කරලා වාගේ account එකක් හදාගන්න. account එකක් හදාගත්තට පස්සේ මෙතන මේ විදිහට new කියලා එකක් තියෙනවා. ඉතින් මේ new කියන එකෙන් අපි අලුත් repository එකක් හදාගන්නවා. මෙතන අපි ගහමු මගේ website එකේ නම. ඉතින් මෙන්න මේ විදිහට ගහලා මෙතන description එක add කරන්න ඕනේ. මේක public කියන එකට දාන්න. මෙතන add readme file කියන එක දාලා මේක create repository කරන්න. ඉතින් මේ create repository කරාට පස්සේ අපි මොකද කරන්නේ? මෙතනට අපි හදාගත්ත HTML code එක add කරන්න ඕනේ. කොහොමද අපි ඒක add කරන්නේ? මෙතන add file වලට ගිහිල්ලා මෙතන upload file වලට ගිහිල්ලා මෙතනින් අපි file එක තෝරගන්න ඕනේ. ඉතින් මේකෙන් TechTrend කියන එකේ index.html file එක මේ විදිහට මේකට add කරනවා. ඉතින් මේක add කරාට පස්සේ මෙතන commit directed to main branch කියන එක දීලා මෙතන commit changes කරන්න ඕනේ. ඉතින් මේ commit changes කරාට පස්සේ ටික වෙලාවකින් අපේ index file එක මේකට add වුණා. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ මෙතන setting වලට ගිහිල්ලා මේකේ pages කියන එකට ගිහිල්ලා මෙතන අපේ branch එක select කරගන්න තියෙනවා. ඉතින් මේ branch එක අපි අනිවාර්යෙන් main කියන එකට දීලා මේක save කරන්න ඕනේ. save කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා your GitHub pages site currently being built from main branch. ඉතින් එයා අපේ URL එක හදන ගමන් එන්නේ අපි බලමු URL එක හැදුවට පස්සේ අපේ වෙබ්සයිට් එක ඕන කෙනෙක්ට පෙන්වන්නේ කොහොමද කියලා. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ සයිට් එක මේ වෙනකොට මේකේ build වෙලා URL එක මේ විදිහට පෙන්වනවා. ඉතින් මම visit website වලට ගියොත් ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන වෙබ්සයිට් එකක් අපි නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේක විනාඩි 2-3ක් කාලයක් ඇතුළත මම කරා කියලා කියන්න පුළුවන්. ඉතින් ඒකින්ද AI තාක්ෂණයත් එක්ක අපි මේ වගේ ලොකු දෙයක් කරන්න පුළුවන් නම් තව ඉස්සරහට මේ AI එක්ක අපිට මොන වගේ දේවල් කරන්න පුළුවන් වේද? ඉතින් අපිට ගුරුවරයෙක් ඕනේ තමයි දෙයකට මඟ පෙන්වන්න. නමුත් අපිට තනියෙන් ලර්න් කරන්න පුළුවන් මේ AI හරහා. ඉතින් රැඳී ඉන්න ට්‍රෙන්ඩ් එකක් ඒ වගේම මේ වෙබ්සයිට් එක හදන්න යූස් කරපු prompt මම ඔයාලට දෙන්නම්. මගේ ඊමේල් එක දාලා තියෙනවා. ඉතින් ඊමේල් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මම ඊට ඔයගොල්ලන්ට prompt එක එවනවා. ඉතින් ඒ වගේම මගේ channel එක subscribe කරන්න. රැඳී ඉන්න අපිත් එක්ක මේ වගේ අලුත් දේවල් ඕගොල්ලන්ට අපි ඉක්මනින්ම ගෙනල්ලා දෙන්න.